Welcome to eBay channel. eBay MC011. Your eBay selling account has been restricted. Then aluthe patangana kati me gena ahalat nathu wethi. Godak kati dannen nathu wethi meke policies thiyena ona tarang e policies anugamane karanne nathu wethi. Policies dannen nathu wethi. Mokada eBay account ekak wenna kenek hadanne. Etakota oya dannne eBay account eke monada vela thiyenne kiyala. Monada thiyen information policies gena dannne. Itin me inquiry ekak godak enawa. Man dakka godak page ulath meka dala thiyenawa. Matath thawa me inquiry ekak. Itin me inquiry ekak enne පළවෙනි විදිහේ තමයි ඔයගොල්ලන්ගේ තියෙන නොසලින් කිලිමත්කම නිසා තමයි මේක වෙන්නේ. රයිට් මේක සාමාන්‍යයෙන් ගොඩ දා ගන්න අමාරු දෙයක්. බලමු මොකද්ද මේ MC011 කියන පොලිසිය එකෙන් මොකද්ද වෙන්නේ කියලා. මොනවාද මෙතනින් ඔයගොල්ලන්ට මේක අවොයිඩ් කරගන්න පුළුවන් කියලා. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක් මේ ඔක්කොම දැනගෙන පටන් ගන්න. ඒක නිසා මේ පටන් ගන්න නැත්තම් වෙන්නේ ඩ්‍රොප් ෂිපින් පටන් ගත්ත ගමන් ඉවර වෙන එක විතරයි. තව account එකක් හදන එක නෙමෙයි ඔයාගේ තියෙන්නේ කරගන්න අවශ්‍ය වෙන්නේ. පුලන්තරන් try කරන්න මේ account එක කොහොමද පවත්වාගෙන යන්නේ කියලා. මේව නොකර. Right? හරි. මම මේක break down කරන්නම් කිහිංග මොකද මේක ටිකක් වැදගත් එකක් නිසා. What is MC011? The most composite restriction on eBay. eBay කියලා මම කලින් කිව්වා වගේ ගොඩාක්ම අමාරු restriction එක මේකට suspend මේ restrict වුණා කියන්නේ ඔයාලට account එක suspend වීමේ ප්‍රවණතාවය ගොඩාක් වැඩි. දැන් PayPal එක මේ limit වුණාම ඔයගොල්ලන්ගේ documents ඉල්ලනවා. ඒ හා සමාන documents එක කිල්ලනවා. හැබැයි ගොඩාක් ගොඩ දාගන්න අමාරු එකක්. මේක කරගත කටිය ඇති මම කියන්නේ නැහැ කියලා. හැබැයි අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට ගොඩාක් අමාරු වෙනවා මේ policy එක violate කරොත්. Right? මොකද්ද මේක වෙන්නේ? එකම එක දාලා තියෙන chances are minimum to get your account back. Account එක නැවත ගන්න ගොඩාක් chances අඩුයි. Right? එතකොට දැන් ගොඩාක් account suspend වෙනවා, ගොඩාක් restrict වෙනවා වැඩි. ඉතින් ඕගොල්ලන්ට පොඩ්ඩක් හිතුවොත් තේරෙනවා ඇති ලංකාවේ ඇතුලේ ගොඩාක් drop shippers ලා බිහි වෙනවා. ඉතින් මේකේ හරියට කරන කට්ටියක් ඉන්නවා, වැරදි කරන කට්ටියක් ඉන්නවා. වැරදි කට්ටිය වැඩි වෙන්න අපිට තියෙන chance එක ගොඩාක් අඩු වෙනවා sellers ලා විදියට. ඉතින් හරි විදියට කරන්න practice කරන්න practice එකක් හදා ගන්න. එතකොට හරි කට්ටියක් බිහි වෙයි. නැත්තම් වෙන්නේ වැරදි කට්ටියක් බිහි වෙනවා, වැරදි information ම ගිහිල්ලා වැඩි කාලයක් යන කලින් drop shipping වලට නවතින එකක් නැහැ eBay කින් ලංකාවට. හැබැයි ගොඩාක් rules and regulation වැඩි වෙන්න පුවේ. මොකද දැනටත් අපි account එක මුලින්ම පටන් ගන්නකොට අපි account එක හදනකොට සාමාන්‍යයෙන් ඒගොල්ලන්ගේ suspend එකක් වෙනවා first item එක දැමු ගොඩාක් මේ 180ක් වගේ accounts වලට සමහර කටින් ඉන්නෙත් නැහැ. හැබැයි මේ ඒක දැන් ඒකේ ban එක lift කරන එකත් අඩුයි ලංකාවේ කට්ටියට ගොඩක් මේ මම දැකලා තියෙනවා මට කතා කරලා කියලා තියෙනවා. එතකොට ඒක මේ create කරාට පස්සේ ඒක lift කරන එක ගොඩක් අඩුයි. ඉතින් ගොඩක් කට්ටිය කරන තව account වල පෙළඹෙන එක. ඉතින් මේක හරි විදිහට කරගත්තා නම් මේක issue එකක් වෙන්නේ නැහැ. බලමු මොකද්ද මෙතනින් මේක avoid කරගන්න කරන්න පුළුවන් කියලා. YMC011 what did I do wrong? සමහර ගොඩක් කට්ටිය හිතනවා ඉතින් මොකද්ද මේක මොකයි මොකද්ද මම කරපු වැරද්ද? දන්නේත් නැති වෙදී වැරද්ද මොකද්ද කියලා. Right. වැරදි මොකද්ද කියලා වැරදි වෙන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. Right. මේ වගේ දෙයක් ආවොත් පළවෙනි දේ tips sorry bullet points කීපයක් තියෙනවා. මේකේ පළවෙනි එක විදිහට මම ගන්නෙ මේක. High percentage of open cases return නැත්නම් refunds. ඒ කියන්නේ ඔයා දැන් මම මෙතන ફોકસ කරන්න අලුතෙන් කෙනෙක් පටන් අරගෙන මාස දෙක තුනක් යනකොට වෙන දෙයක් විදියට. ඒතර කරගෙන යන කට්ටියටත් මේකෙන් ගන්න පුළුවන් උදාහරණ. එතකොට ඔයා පටන් අරගෙන මේ items යවනවා. යවුවන් පස්සේ මේක වෙන්න තියෙන යවුවට පස්සේ කස්ටමර් කෙනෙක් මේකට return එකක් ඉල්ලනවා නැත්නම් refund එකක් ඉල්ලනවා. මේකට return එකයි refund එකයි ඉල්ලන්නේ ඇයි කියන එක කියන හිතන්න මේ issue එකට වඩා. Right? එතකොට අලුතෙන් පටන් ගන්න කෙනෙක් බහුතරයක් පුලාන්තරන් try කරනවා ඉක්මනට සල්ලි හොයන්න. සල්ලි හොයන්න ගිහිල්ලා මේකෙදි fake brand එකක් replica එකක් වගේ දාගෙන විකුණනවා. ඒ කියනම හැමදාම කියනවා වගේ මොකක් හරි branded item එකක් දාගෙන ඒක විකුණනවා fake brand එක beach gate එකෙන් හරි අලියෙක තියෙනවා ඒක කරගෙන විකුණනවා. විකුණුවට පස්සේ ඔක හොඳට sales එනවා. එතකොට ඕන කෙනෙක්ට screenshot එකක් දාලා පෙන්නන්න පුළුවන්. ආ right මෙන්න මාස දවස් පහෙන් මම මෙච්චර ගාණක් කෙව්වා. Right මේක තමයි මගේ profit එක. මම 180ක profit එකක් තියෙනවා. ඇත්ත. ලොකු 180ක profit එකක් තියෙන පුළුවන් ඩොලර් 10 20කට වගේ bond එකක් කරගෙන auction එකක් දාලා ඩොලර් 200කට 300කට 400කට විකුණන්න පුළුවන්. ඊට පස්සේ මම තව එකක් කියන්නම් අර කණි හැම කෙම කියනවා වගේ එකෙන් avoid කරන්න තමයි ඔයගොල්ලන් කියන්නේ. ඊට පස්සේ වෙනේවා මේ screenshot එක වලවත් එකෙන් ඒක මුහුණ දුන්න කට්ටියවත් ඒක බෙදා ගන්න නැහැ. Right. හරි. මෙතනදී එතකොට වා මේ branded item එකක් හරි මොන හරි කරොත් ඒක customer ට යනවා. Right. Perfect sale එකක් customer ට යනවා. Customer
කස්ටමර් සාමාන්‍ය බ්‍රෑන්ඩ් අයිටම්ස් එක දාන්න කෙනෙක් නම් කස්ටමර් මේක කියනවා අර මේක ඔතෙන්ටික් කියන්නේ නෙමෙයි. රයිට්. ඒකට කස්ටමර් ඇවිල්ලා මේකට රිටර්න් එකක් ඉල්ලනවා. ඒ කියන්නේ කේස් එක ඕපන් කරනවා. රයිට්. එතකොට ඔයා මේ විදිහේ අයිටම්ස්ම විතරක් කරගෙන යන කෙනෙක් නම් පටන් ගත්ත දවසේ නම් මාස 2 3ක් මාස 4ක් 5ක් යනකම් ඔයාගේ රිටර්න්ස් ගොඩ ගහනවා. ඒ කියනවා 10ක් වික්කනම් ඒකෙන් අපි හිතන්න 3 දිනක් මේකට ඕකේ වෙලා වට හොඳ ෆීඩ්බැක් දුන්නා. මේ 7 දිනක් මේක රිටර්න් කරන්න ඉල්ලනවා නැත්නම් රිෆන්ඩ්ස් ඉල්ලනවා. ඒ කියන්නේ ඔයාගේ හයි පර්සන්ටේජ් ඔෆ් ඕපන් කේසස් තියෙනවා. එතකොට eBay එක බලනවා ඇයි මෙච්චර එන්නේ කියලා. ඒ කියන්නේ ඔයා කරන වැරද්දක් නිසානේ. එතකොට ඔයාම දන්නවා ඔයා කරන වැරද්දක් කියලා. අනික ethical උත් නැහැ. අපි මේක පෙන්නලා බොරු අපි මේක පෙන්නලා කස්ටමර් රවට්ටන වැඩක් කරන්නේ. රයිට් ඒකයි මම ethical නැහැ කිව්වේ. ඉතින් මේ විදිහට කරන්න එපා. ඒ වටස තමයි මේ return and refunds වැඩි වෙන්නේ. නැත්තම් වෙන විදි තියෙනවා returns එන්නේ නැතුව නෙමෙයි branded item කරන්න කරාම කියලා නෙමෙයි returns එන්නේ. normal item එක කරත් customer ට එක මේ කැමති නැත්නම් ඒක damage එකක් තියෙනවා නම් මොකක් හරි දෙනවා return කරන්න එනවා. ඒව කිසි issue එකක් නැහැ. හැබැයි අර high percentage එකක් ඉන්නේ ඔය වැරදි වැඩක් කරනවා නම් තමයි. නැත්තම් low percentage එකක් ඉන්නේ. සාමාන්‍ය returns එනවා. දැන් මට වුණත් returns එනවා. සාමාන්‍ය මේ කරන එක්කෙනෙක්ට වුණත් ලොකු sales කරන්න නැතුණත් මාසෙ එකට එකක් ඒ වගේ එන්න පුළුවන්. ඒක ඉෂුව එකක් නැහැ. හැබැයි මේකේ තියෙන්නේ ලොකු percentage එකක් එනවා. මේ percentage එක එන්නේ ඇයි කියන එක තමයි මම කිව්වේ. අර වගේ fake replica එක කරගන්න ගියොත්. Right. ඊට අමතරව refunds කියලා මම mention කරලා තින්නේ එකයි. refunds කියන්නේ එක්ක item එක ගිහිල්ලා නැහැ. අපේ කට්ටිය ගොඩාක් කරනවා customer කගේ සල්ලි ටික ගන්නවා item එක යවන්නේ නැහැ. යවන්න නැතුව තියාගෙන ඉන්නවා. ඊට පස්සේ customer case එකක් open කරාම මේක refund එක දෙනවා. නැත්තම් එතනින් එහාට නැහැ account එකක් නැහැ. මොකද එක පාටම ඇවිල්ලා මේකේ ලොකු සල්ලියක් හොයාගන්න යනවා. කිසිම දෙයක් කරන්න නැතුව. ඒ කියන්නේ ship-වත් කරන්න නැතුව. ඒ වගේ කට්ටියකුත් ඉන්නවා. ඒක නිසා ඒ වගේ දේවල් කරන්න එපා. ඒ වගේ behavior වලට යන්න එපා. right. එතකොට ආවෙන්නේ මේක ඉස්සරහට කරන් යන්න බැරි එක. පුලුවන් තරම් sales side එකේ නම් කරන්න බලන්න. මේ තියෙන මේ පළවෙනි bullet point එක percentage of open cases කියන එක very low කරගන්න. ඒ කියන්නේ ඔය හරි දේ කරන්න. එච්චරයි තියෙන්නේ. වෙන වැරදි දේ කිසි දෙයක් කරන්න යන්න එපා. ඕන කෙනෙක් කියයි ඔයා මේ විකුණන ගම මේ වගේ fake brand එකක් දාන්න. එතකොට හොඳට sales sales එනවා. ඉතින් මෙතනින් එහාට මොකක්ද වෙන්නේ කියලා හිතන්න අපරාධ account එක ඊට පස්සේ account එක මේ වුණාට පස්සේ මේ restrict වුණාට පස්සේ යවන්න තියෙන documents එන ඒව හදාගන්න බැරුණා. තව එකක් හදාගන්න තියෙන ඊට පස්සේ මේකට තිබ්බ මහන්සි ඉවරයි. තව account එකට මහන්සි වෙන්න වෙනවා. එතකොට dropshipping තිබ්බ ගැන sorry dropshipping ගැන තිබ්බ ආසාවත් ඉවරයි. right. හරි. ඊළඟ එක high percentage of cancellation. ඒ කියන්නේ cancel කරනවා. ඔයා ගොඩාක් items කරන cancel කරන. ඒකෙත් මම කියන්න තියෙන එකයි අපි කොහෙන් drop ship කරත් ඔයාගේ supplier ගැන ඔයා දැනගෙන ඉන්න. මම අර දාලා තියෙන video එකක් තියෙනවා supply කෙනෙක් කොහොමද අල්ලගන්නේ කියලා. එතකොට ali එකේ හරි dh gate හරි ඔයා කරන ඕනම site එක ඒ supply එකෙන් අහගන්න මොනවද මේක මොකද්ද මේ item මේකේ stocks තියෙනවද මොකද ali එකෙත් තින්න පුළුවන් අපි වගේ resellers ලා. මේ චයිනා කියන්නේ ලොකු කන්ට්‍රි එකක්. ඒක ඇතුළේ රීසෙලර්ලා ඉන්න පුළුවන්. මැනුෆැක්චරර්ස් ලාත් ඉන්නවා. මැනුෆැක්චරර්ස් ලෙන් අරගෙන සෙල් කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඒ වගේ ඉන්නවා එකට කට්ටිය ගැන බලන්න. high percentage of cancellation කියන්නේ ඔයා ගිහිල්ලා item එකක් out of stock ගියොත් ඔයා ගිහිල්ලා cancel කරනවා. out of stock option එක දාලා නැත්නම් sorry out of stock option එක දාලා තමයි. නැත්නම් customer කෙනෙක් request කරා කියලා cancellation ආවට කිසිම issue ගන්න නැහැ. ඉතින් customers ලා හැමදෙලේම ඔයාගේ cancel කරනවා කියන්නේ ඔයාගේ product වල තියෙන අවුලක් වෙන්නේ නැති. නැත්නම් ඔයාගේ item එක ඔයා shipping handling time එකේ තියෙන ගැටලුවක් එක්ක ship කරන්න නැති ගැටලුවක් අන්නේ වගේ තියෙන පුළා. ඉතින් අර cancellation කියන එකත් බොහොම minimum තියාගන්න. customer කෙනෙක් cancel කරනවා reason එක අහන්නේ ඇයි කියලා මොකද්ද කියලා. සාමාන්‍ය reason එක දෙනවා. ඉතින් high percentage cancellation එන්නේ ඔයාගේ products වලයි ඔයාගේ තියෙන service එකේ වරදක් නිසා. right. හරි. ඊට පස්සේ මේක බහුතරයක් කරන එකක් ගොඩාක් කට්ටිය කරන එක ගොඩාක් කට්ටිය මට කතා කරපු එකක් කතා කරලා කියනවා මේක මෙහෙම වුණා මම දන්නේ නැහැ. පළවෙනි ප්‍රශ්නේ මං අහන්නේ ට්‍රැකින් අප්ඩේට් කරාද නැහැ ට්‍රැකින් අප්ඩේට් දැම්මේ නැහැ කිව්වා. ඉතින් ට්‍රැකින් දාන්න නැතුව මේව කරන්න බෑ. ට්‍රැකින් කියන්නේ මේක මේ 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 අයිටම් එක ship කරා කියන එක. right. එතකොට මම කියලා දෙනවා හදිසි අවස්ථා එනවා. ඉතින් හිතන්න ඔය හෑන්ඩ්ලින් ටයිම් එක බිස්නස් දේස් තුනක් දාගෙන ඉන්නවා. ආලිය කෙසලට ship කරන්න බැරි වෙනවා. හැමදාම නෙමෙයි. ඉතින් ඒකයි අර කලින් ආයි මුලට ඇවිල්ලා කියන්නේ එක අලියකේ සෙලයෙන් අහගෙන තියාගන්න එයාට කි ඇග්‍රීමන්ට් එකට එන්න කොච්චර කාලෙකින් ship කරන්න පුළන්ද කියලා. එතකොට ඒ කිසිම issue ගන්න නැහැ. දැන් මාත් එක්ක ඉන්න සෙලස් හැම කෙනෙක්ම මම 3 business days handling දාගෙන තිබ්බට ඒගොල්ලෝ දවස් එකෙන් දවස් දෙකක් ඇතුළත අනිවාර්යෙන් ship කරලා දානවා. right. ඒ වගේ relationship එක build කරගන්න. එතකොට pressure නැහැ. එතකොට tracking update කරද්දිත් හැම ගොඩාක් තැන් වල කියනවා ගිහිල්ලා item එක එක්ක purchase කර item මේ කස්ටමර්ගේ සල්ලි ආවට පස්සේ එක්ක ඔයා අලියකින් purchase කරාට පස්සේ ගිහිල්ලා market ship දා ගන්නවා.
එහෙම නෙමෙයි කරන හරි ක්‍රමයේ තියෙන්නේ. හරියට මේ අලියකින් ship කරාට පස්සේ tracking number එක අරගෙන එන්න. tracking number එක අරගෙන ඇවිල්ලා add tracking කියන option එකට ගිහිල්ලා මේක enter කරන්න. එතකොට mark as ship automatically වෙනවා. එතකොට eBay එක දන්නවා right මම ship කළා තියෙනවා කියලා. eBay එකෙන් කියන්නේ ඔයා mark as ship දෙද්දිම add tracking sorry add tracking number එක add කරන්න කියලා. ඉතින් add tracking කියන option එකට ගිහිල්ලා කිලිම් add කළා දාන ඉතින් issue එකක් නැහැ. ඊට පස්සේ customer ට courtesy message එකක් දාන මම අර greet and treat එක කියලා තියෙනවා වගේ courtesy message එක දාන්න customer ඔයාගේ item එනකන් වුණා බලන් ඉදි. කිසිම issue එකක් නැහැ. ඉතින් හරියට ඒක handle කරන්න tracking එක වඩා වැදගත්. tracking එක දාන්නේතු ඉන්නවා කියන්නේ eBay එක recognize කරගන්න ඔයා වනේ කෙනෙක් නෙමෙයි කියලා. ඉතින් ඊට පස්සේ කරන්නේ මේ යවපු හැම item එකටම ඔයාගේ tracking details ඔයා each and everything දෙන්න ඕනේ මේ MC011 එක apply වුණොත්. හැම එකටම දෙන්න ඕනේ මේ tracking numbers. tracking numbers දීලා මේක මොනාද උනේ invoice දීලා ලොකු process එකක් තියෙනවා. ඉතින් ඒකෙන් avoid වෙන්න මේක හරියට follow කරන්න. මොකද අපි හම්බ වෙන tracking number එක හරි වෙලාවේ දාගන්න. අපි පස්සේ දැම්ම කියලා වැඩක් වෙන්නේ නැහැ. Open cases close involving eBay. කියන්නේ eBay එක මැදිහත් වෙලා අරම පළවෙනි කිව්වාගේ case එකක් customer කෙනෙක් ගිහලා open කරනවා return හරි refund හරි case එකක්. ඒකෙදි ඔයා customer එක negotiate කරන්න නැතුව ආ ඉන්නවා. මේක ඕන දෙයක් වෙන්න කියලා. එතකොට කස්ටමර්ට පුළුවන් සර්ටන් පීරියඩ් එකක් ගියාට පස්සේ උගලට එක મેસેජ් එකකින් එනවා මේ කේස් එක ඕපන් කරාම මෙන්න මේ කාලය ඇතුළත මේකට විසඳුමක් කස්ටමර් එක්ක නෙගෝෂියේට් කරලා කරගන්න. නැත්නම් කස්ටමර්ට පුළුවන් eBay එක ඉන්වෝල් කරගන්න කියලා. එතකොට eBay එක ඉන්වෝල් වුණා කියන්නේ ඔහාට තියෙන නෙගටිව් පොයින්ට් එකක්. right ඒ කියන්නේ ඔයාට කස්ටමර් එක්ක නෙගෝෂියේට් කරලා මේ කේස් එක හෑන්ඩල් කරගන්න බැරි කිමහැ කියන එක. එතකොට eBay ගේ ඉන්වෝල් වෙලා මේකෙත් ඉතින් ඔයාට හෑන්ඩල් කරගන්න බැහැ කියන ඔයාගේ පැත්තරම තමයි එතකොට disadvantage එක තියෙන්නේ. එතකොට eBay මේකට ඉන්වෝල් වෙලා මේක කස්ටමර් ගේ ෆේවරේෂන් එකට හෑන්ඩල් කරනවා. කස්ටමර් මේක ඕපන් කරන්න අනිවාර්යයෙන්ම ඔයාගේ වැරද්දක් තියෙන නිසා. right එතකොට ඔක මේක ඔයා මේක avoid කර කර ඉන්නවා කියන ඔයාටම තමයි නැති වෙන්නේ. right එතකොට eBay එක ඇවිල්ලා මේක solve කරාට පස්සේ වට final value එක හම්බ වෙනවා. හැබැයි case එකක් eBay එක මැදිහත් වෙලා කරා කියලා count වෙනවා. ඒ count වෙලා ඉතින් ඔයාගේ එක certain level එකක් ආවම මම ඊළඟ මේක පෙන්වන්නම්. ආවට පස්සේ ඔයාව below standard වෙනවා. ඉතින් ඊට පස්සේ තමයි මේ MC011 එක apply වෙන්නේ ගොඩක්ම දේවල් වලට. right හරි. ඊට පස්සේ poor customer service. මේ ඔක්කොම උඩම තිබ්බ ඔක්කොම ටිකින් වැඩක් නැහැ. මෙන්න මේක හරියට කරගත්තේ නැත්තම් customer service කියන එක හරියටම තියෙන්න ඕන. right එතකොට මම පොඩි උදාහරණ පොඩි මේ පැහැදිලි කිරීමකුත් එක්ක කරන්න. එතකොට eBay එක කියන්නේ sellers ලා වෙනුවෙන් හදපු site එකක් නෙමෙයි buyers ලා වෙනුවෙන් හදපු site එකක්. right eBay එකට buyers ලා આવුත් තමයි අපි sellers ලා විදියට අපිට ගිහිල්ලා විකුණන්න පුළුවන් වෙන්නේ. අපි වික්කොත් තමයි අපේ ෆයිනල් වැලියු එක eBay එකට හම්බ වෙන්නේ. එතකොට eBay එකට හම්බ වෙන සල්ලි හොයන තව විදි තියෙන හැබැයි මේන් ඉන්කම් එකක් විදිහට එන්නේ සෙලර්ස් ලගින් එන සී ෆයිනල් වැලියු එකෙන් තමයි. ඒකෙන් තමයි ඒගොල්ලෝ ගොඩක් grow වෙන්නේ. ඒකෙන් තමයි ඒගොල්ලෝ හදන්නේ. ඉතින් මොකද අපිට මේක මේ විකුණලා දෙන්න ඒගොල්ලෝ පුලුවන්තරම් try කරනවා. ඉතින් පුලුවන්තරම් ඒගොල්ලෝ හරියට ටයිටල් හදලා මේවයි දාගත්තොත් ඕක කාන්ට visible වෙන විදිහට එනවා. ඉතින් මම ඒක mention කරේ customers ලා focus කරනවා ඒගොල්ලෝ customers ලා මේකේ මේ බොහොම secure කරන්න. ඉතින් හැම මොන issue එකක් ආවත් ඒගොල්ලෝ 80%ක් වගේ මේ percentage එක customer ගේ පැත්තෙන් බලනවා. ඉතින් ඔයාට එන message එකක් ඔයා කීවන්නේ නැත්නම් ඔයාට එන inquiry එකක් ඔයා කීවන්නේ නැත්නම් ඔයාට එන assistant එකක් ඔයා දෙන්නේ නැත්නම් customer ට ඔයාට මෙතනින් customer service නම් ඔයාගේ එතකොට බිඳුව නම් ඔයාට ඉක්මනටම මේ වගේ issue එකට මුහුණ දෙන්න පුළුවන්. එතකොට මේ අන්තිමටම දා දෙන customer service කියන එක ඔයාට මේ area එකට එන්න අවශ්‍ය නැහැ. මේ ටික හදාගෙන තිබ්බනම්. මොකද එතකොට ඔයා attend වෙනවා ඉක්මනට attend වෙනවා නම් මේ poor customer service එකක් නැහැ. ඔයාට හොඳ customer service එකක් දීලා customer ඔයාගේ තැන තියාගන්න පුළුවන්. එතකොට case open කරන්න ඕනෙත් නැහැ. right මෙන්න මේ ටික තමයි වැරදෙන්න පුළුවන් විදි තියෙන්නේ. ඉතින් මේ ටික අනිවාර්යයෙන්ම බලන්න මොකද්ද කියලා. ඉතින් පළවෙනිම එක තමයි ඔයා කරන්න තියෙන්නේ branded items කරන්න එපා, replica කරන්න එපා, secure items කරන්න. ඔයාම තනියෙන් හොයාගෙන කරන්න. විකුණුන්නේ නැහැ කියලා worry වෙන්න එපා. මම කියන grace period එක ඉන්න මාස 3ක් 4ක් යනකම් ඊට පස්සේ මේව ටික හරියට up and running වෙයි. ඒ ඉවසීම තියෙනවා නම් විතරක් මේව කරන්න. නැත්නම් මේ drop shipping කරන එක ගොඩාක්ම ඉතින් අමාරු වෙයි. ගොඩාක්ම frustrated වෙයි ඔයගලන්ට කරගන්න බෑ කියලා. කරගන්න බැරි කම නැහැ. කරගන්න පුළුවන්. හරි guidance එකක් අතුලින් යන්න. right හරි. ඊට පස්සේ
මම අර කලින් කිව්වා වගේ මගේ පෙන්නන්නම් මේකේ කොහොමද ක්‍රයිටීරියා එක එන්නේ කියලා. රයිට් මේක මගේ මේ අර කලින් top rated කියන වීඩියෝ එකට ගත්ත screenshot එක මයිකමයි ගත්තේ. මේකේ තියෙනවා transaction defect rate. ඒ කියන්නේ මම අර out of stock කියන option එක ගත්ත එක. out of stock option යන එක. මේකේ තියෙනවා මගේ 0 තියෙන්නේ transaction 800ක් almost තියෙන එකේ. ඒකෝ late shipment rate තියෙනවා ඒකත් 0 තියෙන්නේ. මේක නම් customers ලට දෙන්න පුළුවන් අපේ item එක පරක්කු වුණොත් මේක එච්චරම ලොකු issue එකක් නැහැ. මෙන්න මේ දෙක තමයි අපි consider කරන්න ඕන transaction defect rate cases closed without seller resolution මේ තියෙන eBay එකේ involve වෙලා cases close කරා නම් කියලා. ඒතර මගේ එකක්වත් නැහැ. එතකොට මම ඒක ඇතුළට ගිහිල්ලා පෙන්නනම් transaction defect sorry defect rate කියන එක මේ තියෙන transaction you cancel being out of stock මම අර කලින් කිව්වා වගේ out of stock කියලා cancel කරොත් මේක අඩු වෙනවා. cases close without seller resolution ඒ කියන්නේ eBay එකේ involve වෙලා වාගේ customer ගේ favorization එකට මේකෙන් customer favorization එකට මේක close කරනවා. එතකොට මේ තියෙන percentage එක මෙතනින් 2% above ගිය ගමන් ඔයාව below standard වෙනවා. එතකොට ඔයාව ඉන්නේ එතකොට ඔයා මේ අර probation period එකකුත් නෙමෙයි අර දැන් අප් කම්පැනි එක වැඩ කරනකොට අපිට warning එකක් දීලා අපිව බලනවා තව ගන්න තව මේ මාසයක් දෙකක් මේ හරියට වැඩ කරනවද කියලා නැත්නම් ඔයාව අස් කරලා දානවා terminate කරනවා. right එතකොට මෙන්න මේ වගේ තමයි ඉතින් below standard එක මේ 2% ආව ගමන් ඔයාට ගොඩාක් ඉතින් අපහසුතාව වෙනවා. ඊට පස්සේ වාගේ seller fee එක normally 10% තියෙන එක 12.5 කරනවා. එතකොට ඔයාට final value එක වැඩිපුර දෙන්න වෙනවා. අන්න ඒ වගේ ගොඩාක් රාශියක් වෙනවා. ඉතින් මෙතන මේ ඔගොල්ලෝ හිතන්නේ පස්සේ 2% එන්න item 20 30ක් ගියාට පස්සේ කියලා out of stock වෙලා ඒ resolution එකනේ මේක 4 5ක් යද්දිම මේක එනවා ඉතින් මට සටපට ගාලා. right ඉතින් බලන්න මේ මේක avoid කරගන්න. ඒ කියන්නේ අර විදිහට කරන්න ප්‍රශ්න නැහැ. එතකොට තවත් break down කරලා තියලා මම දාලා තින්නේ එකයි. මෙන්න මේ විදිහට ඒතර late shipment rate එක මම දාලා තිනවා cases කලින් queue එකමයි. මේකෙදි 100ට ගන්න 130න් එහාට ගියොත් නම් 0.30න් එහාට ගියොත් නම් ඉතින් below standard එක තමයි. එතකොට ගොඩාක් හිතන්න කොච්චර අඩු percentage එකද අපිට දීලා තින්නේ කියලා මේකේ survive වෙන්න. ඉතින් ඒ තරමට එක important නිසා තමයි ඒගොල්ලෝ මේව කරලා තියෙන්නේ. right හරි. එතකොට how should you know මේ ඔයා කොහොමද දැනගන්නේ MC011 එක apply වෙලා කියලා? ඔයාට එනවා message එකක් මෙන්න මේ විදිහට. මේක මම අන්තර්ජාලයෙන් ගත්තේ. ඉතින් මෙතන තියෙනවා dear කියලා user name එක දාලා review of your eBay account has raised some concern that you user of services may not meet the guidelines. ඒ කියන්නේ ඒගොල්ලෝ normally generally දාන එක තමයි මෙතන දාන්නේ. ඒක නිසා result එකක් විදිහට මේ action ටික අරගෙන තියෙනවා. selling privileges has temporarily restricted. ඒ කියන්නේ temporarily වාගේ සෙල් කරන්න බෑ වාට. වා item එකක් අලුතෙන් list කරන්න බෑ. අලුතෙන් account එක register කරන්නත් බෑ. ඒ කියන්නේ වාගේ නමට. ඉතින් අපේ කට්ටිය ගොඩාක් ඉන්නවා වෙන නම් වලින් හදනවා. ඒක මේ issue ගන්න නෑ. හැබැයි මම හැම වෙලෙම කියන්නේ තියෙන account එක රකගන්න තමයි try කරන්න ඕන. එතකොට all of your listing may have been removed. A list of any removed items will be listed further down this email. දැන් මේකේ email එකේ නැහැ මොකුත්. ගොඩාක් කට්ටිය කියනවා මටත් තෙව්වා. හැම listing එකම ඒගොල්ලෝ අයින් කරලා දානවා. ඉතින් ඕගලන්ට ඒක ගොඩාක් disadvantage එකක්. මේ account එක නැවත ගත්තත් ඒවා තියෙන traffic එකවත් එක්ක එන්නේ නැහැ. ඒගොල්ලෝ එතකොට remove කරපු එකෙන් දාන්නේ unsold තියෙන category එකට. unsold එකේ ඉතිගොල්ලෝ ආයෙ release කරන්න ඕන ආයෙ බිඳු විඳන්ම යන්න ඕන. ඉතින් account එක ගත්තත් ඔයා ආයෙ from scratch වගේ බිඳු විඳන්ම ආයෙ පටන් ගන්න ඕන. ඉතින් ගොඩාක් අමාරුයි ආයෙ මේව කරගන්න බැරි වෙන්නේ නැහැ. පුළුවන් වෙයි. ඉතින් ඒක avoid කරගත්තා නම් මේ කිසිම issue එකක් එන්නේ නැහැ. ඒක avoid කරන්න තමයි මම මේ help එක කරන්න උගලට කියලා දෙන්නේ. නැත්තම් ගොඩක් තැන්වල කියන්නේ drop shipping ගැන කියලා දෙනවා. item එක විකුණන්න කියනවා, watch එකක් දාලා විකුණන්න කියනවා. එච්චර තමයි. එතනින් එහාට වෙන දේවල් කියන්නේ නැහැ. ඉතින් ඒක ඒ තියෙන අමාරුව දැනෙන්නේ මේ වගේ දෙයක් වුණාම මේ මේව කියලා දුන්නේ නැහැ මෙතනින් කොහටද යන්නේ ඒවත් දැනෙන්නේ නැති නිසා ඉතින් පුලාන්තරන් try කරන්න මේව කරන්න sorry මේකෙන් මේක දැනුවත් වෙන්න. එතකොට තියෙනවා මේ වගේම we have credited all associated fees except your final for the final value fee for your listing. ඒ කියන්නේ වාට තියෙන fee ටික මේගොල්ලෝ දානවා මේ final value එක නම් දාන්න නැහැ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. right එතකොට
make, you know, to help you to be a successful seller and ensure a safe experience in eBay, we sometimes restrict selling activity. ඒකනේ ඔයගලංගෙ එක තමයි ඒකල මේගොල්ලෝ කියන්නේ හැම වෙලේම මේගොල්ලෝ මේක බලනවා බලලා මේ වගේ ඇක්ටිවිටි එකක් තියෙනවා නම් ඒගොල්ලෝ රෙස්ට්‍රික්ට් කරනවා ඊට පස්සේ සස්පෙන්ඩ් කරනවා නැත්තම් මොකද්ද කියලා ගන්නවා ඊට පස්සේ කියනවා මේක සස්පෙන්ඩ් account එක වේව කරන්න පුළුවන් can verify කරනවා නම් ඔයගේ details ටික නැත්තම් obtain මේ මේ ඔයා ගත්ත invoices ඔක්කොම යවුවොත් ඔයාට පුළුවන් මෙතනින් මේක listing එක මේ sorry ඔයාගේ eBay account එක නැවත lift කරගන්න නැව normal selling වල විදියට එතකොට මෙතන තියෙන to appeal this restriction please review the following guidelines කියලා ඒ guidelines එක දීලා තියෙනවා දැන් මෙතන මෙයාගේ මේව නැති නිසා තියෙන්නේ මගේ තව එකක් තියෙනවා ඒකෙන් මම පෙන්නන්න මෙතනත් කියනවා please reply to this mail after the above requirements have been met and we will begin the appeal process Also, please be aware that we may ask you to provide additional information to appeal this restriction. Can additional level they go lo? Illanna puluwa. Can they go nata risk ekak thiyena kiyala therena ya hemadeema illanawa. Ithin e hemadeema dunnot pamanai meka owata nawata yathathathre ganna puluwa. Right? Ithin owata therena me kiyawaddema tikak bararum deka thamai thiyenne. Ithin me bararum coming aayi man kiyanne avoid wenna nan ara tika karaganna kisima prashnayak naha. Ethekota owata what කැමති විදියට what බොහොම secure විදියට මේක කරගෙන යන්න පුළුවන් right මෙතන තියෙනවා email එකක් reply කරපු එකක් මම ඒකත් අන්තර්ජාලයෙන් ගත්තේ ඒක මම පෙන්නන්නම් මොකද්ද කියලා මේක එතකොට මේ ඉන්න user මේකට reply එකක් දාලා තියෙනවා එයා අහලා තියෙනවා මොකද්ද කියලා එතකොට දීලා තියෙනවා ඒගොල්ලෝ thanks කරලා දිනවා contact කරාට ඊට පස්සේ කියනවා that's a unit doesn't appeal restricted dropped on your account as you have already sent the documents needed ඒ කියන්නේ documents උත් එයා යවලා right මම මේක පෙන්නන්නේ එකයි කොච්චර බැරෑරුම්ද කියලා document උත් යවලා ඊට පස්සේ යනවා you know I appreciate you for all that you have taken so far in trying to get this concern resolved no not to worry it'd be glad to check on this for you and see what we can do next ඒ කියන්නේ මේක බා ඒගොල්ලෝ තෑන් කරනවා මේක එව්වට බලමු මෙතනින් එහාට මොනවද කරන්න පුළුවන් කියන එක එයා චෙක් කරලා කියනවා කියලා තමයි තියෙන්නේ. එතකොට වෙනවා I had made a thorough review on your account and based on what I have found you still have to open cases. අර මම මුලින්ම කිව්ව එක. මම ආයි ස්ලයිඩ් එකකටම ගිහිල්ලා පෙන්නන්නම්. Open cases කියන එක මෙන්න මේක. ඒක තමයි ගොඩාක්ම ඒගොල්ලෝ concern කරන්නේ. Right? You still have to open cases on a resolution center. With this we encourage you to get in touch with the buyer and make things right ඔයගලන්ට මෙතන හිතනවා ඇති බොහොම ලේසියෙන් කරගන්න පුළුවන් ටිප් එකක් මේ මේ යූසර්ටත් එයා මෙච්චර ලොකු දුරකට ගිහිල්ලා තියෙනවා right එතකොට මේ කේසස් එයා හෑන්ඩල් කරගත්තා නම් එයාට මේකට මෙච්චර දුර යන්න ඕනේ MC011 එන්නෙත් නැහැ එයාට පුළුවන් මුල්ම අවස්ථාවේදී මේක කස්ටමර් එක නෙගෝෂියේට් කරලා ඉවර කරගන්න right එතකොට මේ කේසස් දෙක ඕපන් close කරගන්න තමයි කියන්නේ මේක කියනවා එතන if these cases have been resolved you can close the cases and we will go from there ඒ කියන්නේ මේක මේ ඒගොල්ල එතනින් එහාට ගිහිල්ලා මේ එයාට නැවත යථාතත්වයේ account එක පත් කරනවා කියන එක තමයි කියන්නේ while we acknowledge your concern to consider this please understand that system will block us if we will proceed on your appeal and there are still a requirement we need to meet ඒ කියන්නේ මේක කරත් එයාට තව මොකක් requirement එකක් තියෙන්න පුළුවන් කියලා කියනවා ඒ කියන්නේ ගොඩක්ම මර මම කලින් කිව්ව වගේ බැරෑරුම් පැත්තට තමයි තියෙන්නේ account එක නැති වෙන්නේ. ඉතින් මේ 2 open cases කියන එක bold color කරලා මෙයා කියලා තියෙන්නේ මේක handle කරන්න කියලා. ඉතින් වෙලාසනේ මේ use handle කරගත්තා නම් කිසිම issue එකක් නැහැ. අන්තිමට කියනවා I'm positive that the information I have provided addresses on your concern about the status of your account. Thank you for choosing eBay. We truly value your business. ඒක ගොලන් සාමාන්‍ය මේක කියනවා. ඉතින් ඒගොල්ලෝ උදව් කරනවා හරියටම අපි හරිය information ටික දීලා හරිය activity එකක් කරා නම් ඉතින් ආයි කියනවා වගේ ඇක්ටිවිටි කිසිම දෙයක් අවශ්‍ය නැහැ eBay කින්ස් ඇසිස්ටන්ට් එකක් අවශ්‍ය නැහැ මේව හරියට කරගත්තා නම් right එතකොට මෙන්න මේ වගේ ડોකියුමන්ට් එක තමයි ඉල්ලන්නේ මේක මේ ඇමරිකන් වලින් ඉල්ලපු එකක් ඉතින් ඩ්‍රයිවිං ලයිසන් එක ඉල්ලනවා પાස්පෝට් එක මොකක් හරි කොපි එකක් ඉල්ලන මිලිටරි ID නැෂනල් ෆෙඩරල් ID කියන ඇමරිකාවට එතකොට ඩ්‍රයිව් ගලන් ගොඩාක්ම ඩ්‍රයිවිං ලයිසන්ේ પાස්පෝට් එකයි ඉල්ලයි ඔයගලෙන් අනන්‍යතාවය තහවුරු කරගන්න ඊට පස්සේ ඊට කොමතරව ඉල්ලනවා බැංක් ස්ටේට්මන්ට් එකක් credit card statement utility bills insurance bills මේ වගේ කැමති එකක් වලට යවන්න පුළුවන් right ඊට පස්සේ මේක upload කරන්න කියලා ඒගොල්ලන් වෙනම link එකක් දෙනවා ඒ link එකට කියලා දැන්
PayPal limit නම් කට්ටිය දන්නවා ඇති link එකක් දෙනවා එකෙන් ගිහිල්ලා කරන්න. Sorry link කියන්නේ මේගොල්ලන්ගේ interface එකම තියෙනවා. මේකේ link එකෙන් ගිහිල්ලා කරන්න. එතකොට මේ documents එක update කරාට පස්සේ ඒගොල්ලෝ එක review කරලා ඔයගලන්ට දෙයි positive feedback positive නේ මොකද්ද feedback කියලා දන්නේ නැහැ. ඊට පස්සේ ඒක upload කරන විදිහ තියෙනවා. මේව නම් සාමාන්‍ය දේවල් ඔයගලට තේරුම් ගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා merchandise වලත් තියෙනවා මෙතන මට මේ මේ මෙතන ඉහට ගන්න බැරි වුණා මේකත් මම අන්තර්ජාලයෙන් ගත්ත නිසා මේකේ තියෙන්නේ merchandise වල invoices invoices from suppliers showing suppliers name contact information date invoice invoice must be itemized and including pricing يعني ඒ විදිහට දාගෙන ඕන කියලා තමයි මෙතන ඉහට තියත්තේ ඉතින් ඔයා ගත්තනම් දැන් ඔය වාගේ open cases තියෙන වෙලා තියෙන ඒවනේ අලුත් කෙනෙක් නම් අලුත් කෙනෙක්ට හිතන්න branded item එකක් කළා මොනා හරි වුණා කියලා එතකොට එයාට ඒක supply හොයන් යන්න ඕන supply හොයලා මේක invoice එකක් හදා ගන්න ඕන invoice එකක් හදලා ඊට පස්සේ මේක හරියට date එක දා ගන්න ඕන date එක දාලා එයාට කියන්න ඕන ඉතින් මේ supply එක පාටම මේව දෙන එක නැහැ මොකද ඔයා out of blue කියන එක පාටම ඇවිල්ලා කියන්නේ සවාත් එක්ක වැඩ කරපු කෙනෙක් නම් ඔයා introduce කරලා හරි steps වලට මේ සෙලප් එක ගියා නම් හොඳ relationship එක build කරලා තිබ්බනම් අන්න මෙයා වට උදව් කරයි ඉක්මනටම නැත්නම් ලංකාවෙත් මේ හදන කට්ටිය ඉන්නවා ඒත් හරි විදිහට කරනවා නම් මේ කිසිම issue එකක් නැහැ මේ වගේ ප්‍රශ්න එන්නේ නැහැ right එතකොට නැවතත් කියන්නේ මම මේක හැමතැනම නැවතත් කියන්නේ මුල්ලටම ගිහිල්ලා මේව කරන්න එපා කියන එක. ඒව කරේ නැත්තම් මෙච්චර දුරක් එන්න අවශ්‍ය නැහැ හරි විදියට. ඉතින් ඒක try කරන්න ඒ විදිහට කරන්න. right එතකොට follow the correct path. හරි path එක අනුගමනය කරන්න. මම හැම වෙලෙම හැම මගේ post එකකින්වත් FB එකේ මගේ video එකකින්වත් හැමෝටම කියන්නේ හරි path එක ගමන් කරන්න. වැරදි path එක යන්න එපා. වැරදි path එක යන නිසා තමයි issue එක එන්නේ. හරි path එක ගමන් කරන්න. හරි path එක ගමන් කරන්න ඕගලට උදව් වෙන videos ගොඩාක් තියෙනවා මේකේ. එතකොට FB එකේ page එකක් තියෙනවා tips of desha කියලා. එයා ගොඩාක් ලොකු මේ උදව්ව කරනවා මේ මේ මොනවාද drop shipping වලට ගොඩාක් information තියෙන. ඉතින් ඒක follow කරන්න. කරන කට්ටිය හරියට කරන ගොඩාක් කට්ටිය ඉන්නවා. වැරදි කරන කට්ටියත් ඉන්නවා. ඉතින් ඒ දෙකෙන් ඕගොල්ලෝ බලන්න මොකද්ද මොන පැත්තටද මේ මේක මේ යන්නේ කියලා හරි විදියට එතකොට තේරුම් ගන්න තව මේ තව videos උත් තියෙනවා. තව YouTubers ලත් ඉන්නවා. ඒගොල්ලන්ගෙත් videos ඇති ගොඩක් ඒවා. ඉතින් බලන්න හරියක කියන්නේ ඕන කෙනෙක්ට කරන්න පුළුවන් videos ටික බලගෙන note down කරගන්න මොකද්ද කියලා. දැන් මගේ videos බලලා ගොඩක් කටි note down කරන කට්ටිය ඉන්නවා. පොත්ටිටන් ඒගොල්ලෝ ලියාගෙන දෙනවා මගේ page එකේ දාලා ඇති. ඉතින් ඒගොල්ලෝ ඒක අරගෙන බලන්න එකකට එක difference මොනවා හරි තියෙනවා නම් මගෙන් හරි අහන්න ඕන කෙනෙක්ගෙන්. දැන් මේක හරියට කරන කෙනෙක් වන්ට උදව් කරලා උත්තර දෙයි. මේ උත්තර දී ගන්න බැරි කෙනෙක් තමයි ඉන්නේ එහෙනම් මේ මොකද්ද කියලා දන්නේ නැති. ඒ කියන්නේ කොහෙන් හරි කොපියක් ගහපු එකේ කොපියක් කියලා කියනවා මම කොපියක් තමයි එහෙනම් තියෙන්නේ. ඉතින් මොන හරි issue එකක් තියෙනොත් වීඩියෝ එක මගේ දෙයක් තේරෙන්නේ නැතුණත් වෙන වීඩියෝ එක තේරෙන්නේ නැති වුණත් අහන්න මගෙන් දැන් වෙන වීඩියෝ එක හරි දෙයක් තේරෙන්නේ නැතුණා මගෙන් අහන්න මං කියන මොකද්ද කියලා. මගේගේ තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඒ වීඩියෝ එක කරන ඒ පුද්ගලයන් අහන්න. ඒතොර එයා හරි උදව් කරයි. ඉතින් හරි එක්කෙනා හරි උත්තරයක් දෙනවා නම් හරි වැරදි උත්තර දුන්නොත් තමයි ප්‍රශ්නේ වෙන්නේ. ඉතින් ගොඩාක්ම මෙතන මේ වෙලා තියෙන්නේ වැරදි පුද්ගලයන් විසින් මේක කියලා දෙන එක. ඒ කියලා දුන්නම යන කට්ටියත් දැන්නේ වැරදි මාර්ග වැරදි මේ process එකට යන්නේ. ඉතින් හරි විදිහට කියලා දෙනවනේ ප්‍රශ්න නැහැ. ඉතින් වැරදි විදිහට කියලා දෙන නිසා තමයි issue එක වෙන්නේ. ගොඩක් කට්ටිය issues තියෙන එකයි නැත්තම් මට issues එන්නේත් නැහැ. වෙන කාටවත් issues එන්නේත් නැහැ. මම අර කලින් කිව්වාගේ මේ අපේ forum වලවත් FB page වලවත් inquiries යන්නේ හරි informations තියෙනවනේ. අපිට කරන් යද්දි වැරදි මේ මම අපහසුතාව වෙන ඒවා තියෙනවා. හැබැයි process එක වැරදි නිසා තමයි මේ MC011 account restrictions PayPal limitations ඒවා ඉක්මනටම එන්නේ. නැත්තම් ඉස්සර මේව කරද්දි 2015 ඒ වගේ කරද්දි මේ වගේ inform මේ වගේ issues ගොඩාක් අඩුයි. එනවා ගොඩාක්ම අඩුයි. ඒ කියන්නේ process එක හරියට යනවා. දැන් process එක මේ ටිකක් අවුල් සහගත තත්යක තියෙන්නේ. ඉතින් මේ process එක වටල ගන්න එපා. දැනටත් ඉතින් ඔයාලා පරක්කු නැහැ මේ මගේ මගේ channel එක බලන්න කියනවා නෙමෙයි මේකේ mean කරන්නේ. ඒකේ තියෙන ගොඩාක් tips, ගොඩාක් tricks තියෙනවා. ඉතින් ඒවා ඔයගලට free තියෙන්නේ. ඉතින් ඒවා බලලා පොඩ්ඩක් දැනගන්න මොකද්ද ඔය යන පාත් එක හරිද කියලා. ඔයාට grey areas තියෙනවා, ඔයාට තේරෙන්නේ නැති areas තියෙනවා. ඒ ඔක්කොටම විසඳුම් ගොඩාක් මේකේ ඇති. මේකේ විසඳුම් නැත්තම් මට message එකක් දාන්න. මම video එක ඉවර වෙද්දි මම හැමදාම කියනවා. ඉතින් පුළුවන් විදිහට ඒකට උදව්වක් දෙන්න. right? හරි. branded items කරන්න එපා. මේක තමයි correct path එක කියන්නේ. no branded items. don't sell item which not allowed. digital like example ලදී digital items කරන්න එපා. ඔයාට right එකක් නැත්තම් ගොඩාක් කට්ටිය කියනවා digital items කරන්න මේ පුළුවන් නේ ඉක්මනට විකිනනවා කියලා. ඔව් විකිනනවා ප්‍රශ්න නැහැ. හැබැයි අල්ලගත්ත ගමන් ඔයාගේ account එක ඉවරයි. right. හරි ඊට පස්සේ
Be patient, don't copy. මං හැමෝලම කියන්නේ ඒකයි. කොපි කරන්න එපා. බොහොම ඉවසීමෙන් ඉන්න. ඉවසීමෙන් ඉඳලා ඉන්න මේක කොපි කරන්න නැතුව ඔයයිටම් එක රන් වෙන්න දෙන්න. ඔයාගේ හරි ක්‍රයිට් මේ කාලය ආව ගමන් මේක විකිනේ. Your time will come. එතකන් ඉන්න ඉවසගෙන. ඉතින් ඉවසන් ඉන්නවා කියන්නේ වාද මේක ලිස්ට් කරලා බලන් ඉන්න වාඩ් ලයින් එක නෙමෙයි. ගොඩක් දේවල් තියෙනවා කරන්න. ඔප්ෂන් රන් කරන්න. එතකොට කස්ටමර් සර්විස් එක වගේ දිනු කරගන්න. එතකොට තව අයිටම් රිසර්ච් කරන්න. හරි අයිටම්ස් එක දාගන්න. අවුරුද්ද පුරාවටම අයිටම්ස් ඉක්රන විදිහ ඉගෙන ගන්න. ඒවට ගොඩාක් දේවල් තියෙනවා. වාට එතකොට පුළුවන් අත් දෙක බැඳගෙන ඉන්න. එතකොට අර කියන්නේ නිින්දෙන්දි සල්ලි එනකන් වැඩ කරොත් තමයි වාට දිනුවක් තියෙන්නේ. නැත්නම් වා මහන්සි වෙලා නැහැ කියලා. අන්න ඒ වගේ මහන්සි වෙන්න. ඉතින් FB FB page වල ඉන්න ගොඩාක් කට්ටිය උදව් කරන මොනවාද තව මේවා කියලා දෙන කට්ටිය ඉන්නවා ගොඩක් උදව්. ඒ කට්ටියකින් හරි දේ ගන්න. මේ හරි මෙතඩ් එක ගන්න. ඉතින් කියලා දෙන ඒවා පරස්පර වෙනම් පොඩක් අහන්න ප්‍රශ්න. දැන් ඔයගොල්ලෝ මේ channel එක follow කරා නම් ගොඩක් දේවල් දන්නව ඇති. ඒ දන්නව කට් දන්නවන අලුතින් එක්කෙනෙක් ප්‍රශ්නයක් කොහොම මේක කියලා දෙන්න. මම ගොඩක් කට්ටිය අර කලින් කියලා තියෙන එකයි මම දැකලා තියෙනවා මගේ sessions වලට videos බලපු කට්ටිය ගොඩක් කට්ටියට විසඳු දෙනවා. හැබැයි හරි විසඳු. ඉතින් ඒ ගැන සතුටුයි. ඉතින් ඒ වගේ කට්ටියක් බිහි වෙන එක ගොඩක් හොඳයි. මොකද මේ ඒගොල්ලන්ගෙන් තව කට්ටියට උපකාර කරන්න පුළුවන්. අලුතින් කට්ටිය බිහි වෙනවා. ඒ කට්ටියට කරන්න පුළුවන්. ඉතින් හැම කෙනෙක්ම කියනා වගේ ඕනම කෙනෙක් drop shipper කෙනෙක් වෙන්න පුළුවන්. ඒක හරියට කරන එක තමයි ඒක තියෙන දක්ෂකම තියෙන talent එක තියෙන්නේ. ඉතින් ඒක හරි විදිහට කරගෙන ගියොත් ලොකු දෙයක් කරන්න පුළුවන් මේ ලංකාව ඇතුලේ. ඉතින් ඒකට කරන support එක අනිවාර්යෙන් මන් නම් දෙනවා. Right. Get to know what you are doing. ඔයාලා කරන්න මොනවද කියලා මම කලින් කිව්ව එකම තමයි drop shipping is a game but you need to play fair if not you will get කොට් ඒ කියන්නේ drop shipping කියන්නේ සෙල්ලමක් වගේ තමයි. හරි හරියට අපි fair මේ fairly play කරන්න ඕන. එතකොට නිකන් හිතන IP තරගයක් කියලා ඒකේ fairness එකක් නැහෙනි. මුදුනට තරම් පාවා දෙන්න තිනවා. අන්න ඒ වගේ කියන්නේ හිතන්න ඔයා කරන්න මුදුනට තරම් පාවා දෙන්න කියලා ඔයා මේ fake brands ඒවා කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම catch අල්ලනවනේ අනිවාර්යෙන්. ඒක නිසා ඒව කරන්න යන්න එපා. හරි විදියට මේක කරන්න හරි විදියට කරොත් ඔයාට මේකේ සාර්ථකත්වයට ළඟා වෙන්න පුළුවන්. එතකොට හරි විදිහට කරලා ඔයා අවුරුද්දක් කරගෙන යද්දි ඔයාට කායින්වත් සපෝට් එකක් අවශ්‍ය නැහැ. ඔයා දන්නවා හරි ක්‍රමයට කරලා කොහොමද සිංහල භාෂාවම කියන කට්ට කාලා කොහොමද කරගත්තේ කියලා. ඉතින් එතනින් එහාට ඔයාට කායින්වත් උදව් අවශ්‍ය නැහැ. ඔයාට තනියෙන් කරන්න පුළුවන්. මොකද ඔයා දන්නවා වැටිලා තියෙනවා. ඔයා මේකේ ෆ්‍රස්ට්‍රේට් වෙලා තියෙනවා. ඔයාගේ අයිටම් රිටර්න්ස් වෙලා ඇති. මේ වෙලාව ඔක්කොම ඇති. ඉතින් ඔයාට එතනින් අපි හරි විදිහට කරලා බ්‍රෑන්ඩඩ් අයිටම්ස් ගැන නෙමෙයි කියන්නේ. ඔයා එතනින් කස්ටමර්ස් හෑන්ඩල් කරගෙන මේව කරන්න පුළුවන්. ඉතින් ප්ලෑන් එකක් ගහගන්න අවුරුද්දක් යනකොට හොඳ තත්ත්වයකට එනවා කියලා. ඒ තියෙන අවුරුද්දේ පුලුවන් තරම් මහන්සි වෙන්න. මහන්සි වෙලා මේක මේව කරගත්තොත් ඔයාලට රිලැක්ස් වෙට ඉන්න පුළුවන්. කිසිම ඉෂුව එකක් නැතුව. රයිට් වීඩියෝ එක ගොඩක් අද ටිකම වීඩියෝ එක වෙන්නේ මගේ. ඉතින් මේක ගොඩක් වටින නිසා තමයි වටිනයි ඉම්පෝර්ටන්ට් නිසා තමයි මම කිව්වේ. ඉතින් කිව්ව හැම දෙයක්ම වැලීඩ් දේවල්. කිව්ව හැම දෙයක්ම ඔයාලට ඉම්පෝර්ටන්ට් දේවල්. ගොඩක්ම ඉම්පෝර්ටන්ට් වෙන්නේ පටන් ගන්න කෙනෙක්ට. කවුරු ඉන්නව නම් මේක මේ බලන්න කියන්න. මගේ views වැඩි කරගන්න නෙමෙයි බලන්න කියන්නේ ඒගොල්ලන්ට කියන්න ඒක download කරලා හරි clip එකේ වන්න මට views ඕනෙත් නැහැ. ඒගොල්ලන්ට කියන්න මේක follow කරන්න කියලා. එතකොට ඒගොල්ලෝ ගොඩක් දුරට ඒගොල්ලන්ගේ ඔළුව හැදෙයි මොකද්ද මම කරන්න කියලා. ඉතින් drop shipping guidance එකක් විදියට මේ මේ video ගන්න පුළුවන්. ඉතින් ගොඩක් උත්සාහ කරන්නේ මම අර වැරදි පාර යන කට්ටියව හරි පාරට ගන්න, වැරදි mindset එකක් තියෙන කට්ටිය mind එක හදන්න. ඉතින් හිතනවා මෙච්චර කාලෙකට ගොඩක් දේවල් කරලා තියෙනවා කියලා. මොකද මට එන comments වලුනි ඒවලුයි තේරෙනවා. ඉතින් happy ඒ සම්බන්ධයෙන්. Right, එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. FB එක through ඕනම කෙනෙක්ට එන්න පුළුවන් ඕනම inquiry එකට. එතකොට දුර බැහැර ඉන්න කට්ටිය sessions වලට එන්න බැයි නම් මම එක video එක විතරක් කියලා තිනු. ඒක මම මේ video එක විතරක් කියන්නම්. online sessions තියෙනවා. කතා කරලා ඕනනම් book කරගන්න පුළුවන්. කැමති නම් විතරයි කාටවත් encourage කරන්නේ නැහැ. ඒවල තියෙන results උත් මම page එකේ දාලා තියෙනවා. right හරි විදියට හරි methods වලට තමයි කියලා දෙන්නෙත්, හරි methods වලට කරන්න දෙන්නෙත්. ඒ එකක්වත් ඔයගලන්ට මංගාවට එන්න අවශ්‍යත් නැහැ, කරන්න අවශ්‍යත් නැහැ. මේ videos ටික follow කරන්න. එතකොට ගොඩාක් information හම්බ වෙයි. videos follow කරලා විකුණන කට්ටිය වෙනම community එකක් ඉන්නවා. videos විතරක් බලලා කරන. ඉතින් ඒගොල්ලෝ ගොඩාක් දුරට අවිල්ල තියෙනවා. ඊට පස්සේ අමතරව මම quiz දානවා. මගේ page එකේ quiz වලින් තියෙන item විකුණලා success වෙච්ච කට්ටිය ඉන්නවා. ඒකට proof උත් තියෙනවා.
ඉතින් අර හැමෝම මේ කරන වගේ random items වත් නෑ මේක try කරන්න. එහෙම කියලා items දෙන්නේ නෑ. හොඳට hand picked හොඳට sell වෙන item හොඳට sell history එක හදා ගන්න පුළුවන් items තමයි දෙන්නේ. ඉතින් ඒක මහන්සි වෙන්න ඕන ඕගොල්ලෝ හැමදේම අතට හම්බ වෙනකන් අතට හම්බ වෙලා හැමදේම කරලා හම්බුයි කියලා හිතන්න එපා. ඕගොල්ලෝ මහන්සි වෙන්න ඕන. මහන්සිලා දැනගන්න. ඒක තමයි කියන්නේ පළවෙනි මාස 3-4 යනකම් ඔයා හොඳට මේකේ develop වෙන්න. ඊට පස්සේ අවුරුද්ද complete කරාම ඔයාට මෙතනින් ගොඩාක් දුර යන්න පුළුවන් වෙයි. Right එහෙනම් ගිහිල්ලා එන්නම්. All the very best. Bring models to Sri Lanka. Happy selling. Good luck.